සුප දවසක් කරගෙන හදම විබෙක්ස් චැනල එකට ඉතින් ඔන්න ම අද ඔගොලට ගෙහල තියෙනවා ෆිල්ම් ටියටෝරියල එකක් ඉතිං වැලන්ටයින් දැල් ළඟළඟම එනවා ඉතින් වැලන්ටයින් සමරන්න ඉන්න ඔයාල්ලට වටන වීඩියක් කෙන මේ වීඩියෝ එක ඉතින් අද අපි බලමු කොන ෆිල්මෝල ටල් එක පාච්චි කරලා ඕගොල්ලෝගේ ගල්ෆෙන්ටෝ බොයිෆෙන්ට දෙන්න අර මෙම ඉස්වල ෆොටෝ ීඩියෝ කලිප් ටික එකතු කරලා ලස්සන විඩියෝ කලිප් එකක් ෆිල්ම්මොරට වෙල්ලක යුස් කරලා හදාගන්න කොමතිකට බලමු ඉතින් මේක හරිම ලේසි ඔගලන්ට කරගන්න ලේසියන මං පෙන්න්න කොහොමද මේක ලේසියම වගේ ෆොටෝසෝ වීඩියෝස් යස් කරලා වීඩියෝ කලිප් හදාගන්න කියලා ඉතින් ඊට කලින් තම චන සබස්කප් කරන ඇත්ත දැම්මගේ පල්ලති හත ප සබස්කයි බන ෙක් බෙලගට ටිකේෂන් ඕල් කියදාගන්න එතකොට මෙන්න මේ වගේ වීඩියෝස් වාගටම ගන්න ගන්න පුළුවන් වෙනවා එනම් අපි බලමු කොහොමද මේ වීඩියෝ එකක් හදාගන්නේ කියලා එන අපි වීඩිය එකට නොහලෝ දිසනයක ඉතිං වැලන්ටයින් ළඟ ළඟම එන්න නිසා මංහිත්තුව ෆිල්ම් මොරකින් කොමද වැලන්ටයින් එකට වීඩියෝ කලිප්පය හදාගන්න කියලා කිය දෙන්න ඉතිං මම ෆිල්ම් මෝරක ඕපන් කරගන්නවා ඉතිං මේක ඕපන් කරගත්තට පස්සේ වලට වලගේ අවශ්‍ය වීඩියෝ කලිප්ස් ෆොටෝස් වලට ඉම්පෝට් කරගන්න පුළුවන් මෙතෙන්ට ඉතිං මට මෙතන වෙනම වීඩියෝස් නැහැ මම ස්ටොක් එකින් ස්ටොක් මීඩියකින් වීඩියෝ කලිප්ස් ටික ඩවන්ලෝඩ් කරගත්ත මොද අපට වීඩියෝස් නෑ අපට ෆොටෝස් නහෙම තියෙන ඉතින් වගේ දේවල් දාලා ඕගලොන්ට මේ වැඩේ කරගන්න පුළුවන් ඉතිං මම මෙතනින් ඩවන්ලෝඩ් සොල්ට ගිහිල්ලා ඩවලෝඩ් වල තියෙන මම ඩවලෝඩ් කරගත්ත වීඩියෝ කලිප්ස් වගේ ඉතින් ම විඩිය එක කලිප් මෙතින් දාගන්නවා එක මම කී පොජෙක් සිටිං සොල්ට දෙන තම් ෆෝකේ වගේ තමා තියෙන්නේ ඇති මේ වගේ කලිප්යකුත් පෙතින්ට දාගන්නවා මන් දැන්ට කලිප්ස් ටික දාගෙනන මේ විදිහට පස්ස අප රිසයිස් කරගමු මේ වගේ වීඩියෝ කලිප්ස් ටිකක් පෝගොල්ලොන්ට ටයිම් ලයිනට දාගන්නට පුළුවන් ඊට පස්සේ ඔගොලොන්ට මේකට වැලන්ටයිනර් ගැලපෙන විදිහට ඉෆෙක්් එකක් තියෙන්ට ඕනි ඉතින් ඒකට ඉෆෙක්් පැනල් එකට යනවා ඉෆෙක්් පැනල් එකට හිල ඔගොලොන්ට මෙතන සර්ච් කරගන්න පුළුවන් වැලන්ටයින් කියලා එතකොට වැලන්ටයින් වල්ට ගැලපෙන ඉෆෙක්ස් ඕගොලොන්ට එනවා මේ තියන වැලන්ටයින් වලට ගැලපෙන ෆොටෝ පැක්ෝ වලේ වගේ දේවල් තියෙනවා යෝගම හාටස් වගේ රොමන්ටික් ලවෝ වලේස් ඒ වගේ ලොකු ලොකු දේවල් තියෙනවා ඉතින් මේ හැම එකක්ම හැබැයි වාට පේ කරගන්න වෙන්න ඉතින් ඔගොල්ල ෆයිල් මෝරක බයි කරවන්තින වලට මේටික පාච්චි කරන්න පුළුවන් ඉතින්ම මෙතැන් ඩවලෝඩ් කරගත්ත වීඩියෝ කීපයක් තියෙනවා ඉතින් මේ වගේ වීඩියෝ කලිප් ෆෙක්ට එකක් අපි ගන්න අරගෙන ටයිම් ලයින විදිර දාගන්නවා තොට මේ වගේ ඒ ඉතින්මන් ට්‍රයි ඉට් කියල දෙනවා දැන්න ඇතම් පර්චස් කියල කියන්නේ ට්‍රයි ඉට් දෙනවා දීල මම මේක ඩියවරේෂන් එක තප්පර 10කට හදාගනක තප්පර 5ක් මදි ඇත්තවශයම කියනවන මේ වගේ වැඩකට පොසෙස් සේව් දෙනවා පසකොලට ප්‍රේ කරල බලන්න පුළුවන් ඊට පස්ස වට ඕන්නන් තව කලිප් එකක් ඕන්න මේ විදිහට ප්‍රක් ගැන් රොප් කරගත්තා ඒත් විදිරෙයි ඒක හෙම දීල පස් ගොලන් තිය ඩියවරේෂන ඩියවරේෂන ගැනම රයි් කලික් කරල තම යන්න මවස්සගේ ඩියවරේෂන් ගිය ඒකත් තප්පර 10කට මම හදාගන්න ඔගොල කැමතින තපර 10 විස්තවලට කැමති ප්‍රමාණ හදාගන්න පුළුවන් ඇබැයිතින් අපිට ෆොටෝ එකක් වීඩියෝ කලිප් එකක් පෙන්න්න තප්පර 10ක් හොඳටම ඇති කියලා මට හිතෙනවා පස්සේ මම මේ විදිහට ඊළං ක්ලිප් එකත් දාගන්නවා ඉපස්සේ වට පුළන් ඒ කලිප් එක අඩු කරගන්න මේ ගහන්ට ඉවස් පුළුවන් අපිට තව ඔබල එකට යන්ඩ ඒකත් ඒ විදිහටම ගිය රයිකලික් කර ඩියවරේෂන් එක 10ක් කියලත් දෙනවා ඉතින් මේ විදිට වාට අවශ්‍ය තරන් දුරට හදාගන්න පුළුවන් ඔගොල්ලොන්ගේ වීඩියෝ කලිප්ස් ඉංගුල් හරිට බල
හදාගන්න ඕනේ. ඉතින් ඊට පසට පුළන් මේකට ඉන්ට්‍රෝ එකක් වගේ ගණ්ඩ ටයිටල් එකක් වගේ ඉතින් ටයිටල් ස්ටබ් එකට ගිහිල්ල ඔගුලන්ට පුළුවන් සර්ච් කරගන්න ඒත් වැලන්ටයින් කියලා වැලන්ටයින් කියලා සර්ච් කර ගත්තට පස්ස ඔගලන්ට ඩක් ලෝඩ් බෙන්ඩ ලායයි ඉන්ටන කනෙක්ෂන කනුව තමයි තිරන තකොට ඔගොලන්ට මෙන්න මේ වගේ ටයිටල්ස් එන සමරත් දෙවල ඇත්තරම කියනනම් ඔගොලන්ට ප්‍රමියම් තමා තියෙන්නේ ඉමජන ලව ස්ටෝර් කියලා තියෙනවා මේ වගේ දේවල් ගන්න පුළුවන් ඇත්තම් මේ වගේ වගන්න පුළුවන් ්‍රී තියනවත් තියෙන මෙතර ඉතින් වට පුළුවන් ්‍රීදියවලුත් පාවිච්චි කරන්න පේඩ් ඒවත් පාවිච්චි කරන්න ඉතිං වලට මේ වලින් ප්‍රවිව් එක බලාගන්න පුළුව ඉතිං මම මෙත්තනින් සිලෙට් කරගන්නවා මෙන්න මේ ද පොසන්ට of ෆලන්ටයින් ඕපන කියල තියෙනවා මේක ගන්න මේක මේදිය ටයිම්ලන්න දාගන්න ඉවස එක ට්‍රයි ඉට් කියල දෙනවා මොදක බයිකරන හිතම ට්‍රයිට් කියලා දෙන්න ඔගොල්ලෝ ට්‍රයිට් කියලා දෙන්න අන්ඩ මනාවෙන්නේ නැහැ වෙස්වට පුළුවන් මෙතන පොසන් ඔෆ් කියනක මොනවලට මේ ටෙක්ස්ට් වෙනස් කරගන්න පුළුවන් ඉතින් මේ විදිහටවට ලේසියෙන් පුළුවන් වැලන්ටයින් එකට ඔයාගේ ගර්ෆෙන්ඩ බොයි ෆෙන්ඩ මේ විදිහට ලගි තින මෙමරීස් එකතු කරලා වීඩියෝ කලිප්පයක් හදලා සර්ප්‍රයිස් කරන්න ඉතින් ට්‍රයි කරලා බලන්ඩ ෆිල්මොර තියෙනය මේදී ට්‍රයි කර බලන්ඩ ෆිල්මොර 12 එක් වගේ දෙවලින් පුළුවන් ම හිතන ෆිල්මොර ලෙවන්න එක තියෙනවා ඇති මේ ප්‍රීසෙට්ටි වන මතකන නැහැ මේ වෙනකොට බලන්ඩ නැත්තං ටල්ල තින ගලන ටල් එක බයි කල තිරන ටල් එක මේ ෆෙක්ස් ටික දාලා ඕලට හදාගන්න පුළුවන් ඊට පසිති මේ ඉදිරි හදලා මේක එක්ස්පෝට් කියලා දෙන්න එක්ස්පෝට් කියලා දීලා ඔගොල්ලොන්ගේ ෆයිල් ලොකේෂන් එක දෙන්න එක එක්ස්පෝට් ඩිවයිස් එකින් නියම එකක් දෙන්න සේව්ට කොහෙ දෙන්න නික දෙන්න කොලිටි කනිවරම් බල මේක රකමන්ඩඩ් කෙල ඇත්තේ එක හය කියල දාලා රෙසලූෂන් එක ඔගොල සාමාන්‍යෙක් දස් නවසිසෙක් ද සසු හතාගන්ඩ මො සාමාන්‍යයෙන් අපි හයි රෙසලූෂන් හට ගන්න ඒක FPS තිහෙනම් හොඳටම ඇති ඊට පස්සේ වාලා මෙතනින් එක්ස්පෝට් කියලා දෙන්න මෙතර දීලා එක්ස්පෝට් කියලා දෙනවා තොර එක්ස්පෝට්න ඉක්වන්ට ඉතින් මෙන්න මේ විදිරට පුළුවන් වැලන්ටයින් එකට ඔයගොල්ලොන්ගේ වීඩියෝ කලිප්යක් හදාගන්න ෆොටෝස් එකතු කරලා හෝ වීඩියෝ කලිප් ටිකත් එකතු කරලා ඉතින් මේකට සමකට කොට ෆිල්මොට ටල්ල බයි කල තියන්න වෙනවා මොකද සමහරක් ෆීචස් වැඩකරන බයිකරොත් විතර ඉතින් මේක සමහරක් ඉෆෙක්ස් ඩවලෝඩ් කරගන්න බයික පර්චස් කරන්න වෙනවා නමුත් උකලන් ට්‍රයි කරන්න පර්චස් කරන ඕමනක් වෙන්න හමාත් ෆිල්මොට විතර බයි කරලා තියෙන්නේ ඉෆෙක්ස් පර්චස් කරලා නැහැ ගොලට පුළම් මේක බයි කරලා මේ දෙවල් අත්හදා බලන්න ඉතින් බලන්න ෆිල්මොර ලෙවන්න එක තිය නොද කියලට මත කරන්න නැහැ ඉ ෆිල්මොට 12 විදිට ගොලට ලේසිීම ඒ වගේ විඩියෝ කලිප්ය හදාගන්න පුළුව ඉතින් තව ෆෙක්ස් තියන ඒවා යස් කර බල ගොලොන්ට ගැලපෙන දිට ගුලම් ක්‍රේටව එකත් එක් නිර්මාණය කරගන්න පුළුව තව ගොලොන්ට මේක තව යාලුක්ට ඔොන්නන් හදල දීලා යම් කිසි උදලක් උපයාගන්න හරි පුළුවන් මේ වගේ වැඩක් කරලා ඉති මේ එඩිටිං කරන කෙනෙක්ටත් වටිනවා ඒ වගේම එඩිටිං කරන්න නැත්තු එදාට විතරක් මේ වගේ දෙයක් කරන්න බලාපොරත්තු ඉන්න කෙනට නිඩිකු වටිකරම හිතෙනවා ඉතින් තම මේ සබස්කප් කරත දැමගේ පලති රත සබස්ක බට ලික් බෙල්ලක නොටිකේෂන් ඔගේ දානතුර මේ ගලුත් විඩියස් බලාගන්න පුළුවන් වෙන මොකද ගිව එක ළඟ ළඟම එනවා ොද මේ චැනල්ලකට පිබ්‍රාරී විස්ස වෙනකොට අවුරුද් දෙකක් පිරෙන මේ චැනල් එකට ඒවගේම සබස්කයිබස්ල දෙදහත් ඒ වෙන්නකොටම ලැබුණු ඉක්මට මම ගිව්වේ වීඩියක ක්‍රේට් කරනවා මම ගිය පාර කිව්ව ගොලන්ට කීවගයක් දෙනවා කියලා පාවිච්චි කරන්න ඉතිං ඒවා දෙන්ඩ ගිවක තියන්න වෙන ඉතින් එක හින්ද ඉක්මට මේ චනක සබස්කප් කරතු වෙන දහ විච්චගම ඒවගේම පෙබරර් විස්සනකොට මේක අවුරුද්ධක සම්පූර්ණ වෙච්චගම මං ඒ ගිව් එක ලෑස්තික් කරන තික්වට සබස්කප් කරලා එකතු වෙන්න එන ඊළං විඩිය හමනක වට සුබ දවසක් මවල්ලෝ දිසනයක